සාදරයෙන් පිළිගන්නවා. ඔන්න මම අද අරන් ඇවිල්ලා තිනවා Airdrop එක. මේ Airdrop එක අපිට USDT 9ක් දෙනවා. මෙයාලගේ පොඩි ටාස්ක් ටිකක් තියෙනවා. ඒ ටාස්ක් ටික කම්ප්ලීට් කරන්න ඕනේ. කම්ප්ලීට් කරලා අපේ wallet address එක දෙන්න තියෙන්නේ. හරිද? මේකේ link එක මම description එකේ දාලා තිනවා. ඊට අමතරව Telegram channel එකට දාලා තියෙනවා. එතකොට මේක ඔයාලා ඕපන් කරපුවම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි ඔයාලව අරන් එන්නේ. එතකොට මේකේ අපිට විස්තර ටික බලා ගන්න පුළුවන් මේකේ සයිට් එකේ මේ විදිහට බලා ගන්න පුළුවන්. හරිද? මෙතන මෙයාලා කියන විදිහට USDT 9ක් තමයි අපිට දෙන්නේ. හරිද? ඔය උඩ days left කියලා තියෙනවා. එතනින් අපිට බලා ගන්න පුළුවන් තව දවස් කීයක් මේ සයිට් එක වැඩ කරනවද? මේ Airdrop එක වැඩ කරනවද කියලා. ඊට අමතරව මේකේ විස්තර පල්ලෙහාට ඇවිල්ලා බලා ගන්න පුළුවන්. හරිද? මෙතන මෙයාලා පොඩි විස්තරයක් දාලා තියෙනවා. මේකේ මෙයාලා කියන විදිහට මේ Airdrop එක අපිට දෙන්න මේ ටාස්ක් ටික මෙතන පල්ලෙහා තියෙනවා කරන්න ටාස්ක් ටික. ඒ ටාස්ක් ටික අනිවාර්යෙන් හරියට කම්ප්ලීට් කරොත් විතරයි අපිට මේ Airdrop එක හරියට හම්බෙන්නේ. හරිද? නැත්නම් මේකේ අපිට සාමාන්‍ය USDT 9ක් දෙනවා කියනවා කියන්නේ 9ට අඩු ප්‍රමාණයක් තමයි අපිට හම්බෙන්නේ. හරිද? කොහොමවත් අපිට මේ හම්බෙන reward එක USDT 9ක් 9ට වැඩි වෙන්න පුළුවන්. ඒක අපි කරන ටාස්ක් ටික හරියට කරාද නැද්ද කියන එක යටතේ තමයි අපිට ඒක හම්බෙන්නේ. හරිද? එතකොට මේ Airdrop එක වුණාම තමයි අපිට මේ ටික හම්බෙන්නේ. අපි බලමු මේ කොහොමද රෙජිස්ටර් වෙන්නේ කියලා. ඔන්න ඕකේ login with කියලා තියෙනවා. එතන අපිට පුළුවන් ඔය හතරෙන් එකකින් රෙජිස්ටර් මේකට log වෙන්න. හරිද? මේක log වෙන්න ඔයාලා පළවෙනියට email එක දිනවා. ඒකෙන් අපිට log වෙන්න පුළුවන්. මම email එක හරහා මේකට log වෙලා පෙන්නන්න. හරිද? ඔය විදිහට ටච් කරපුවම අපිට එනවා full name එක දෙන්න. ඊට පස්සේ email එකක් දෙන්න ඕනේ වැඩ කරන. ඒක දීලා save කියන එක දෙන්න තියෙන්නේ. ඊට පස්සේ මේ විදිහට අපිට කරන්න දෙන ටාස්ක් ටික බලා ගන්න පුළුවන්. ඔතන edit කියලා දෙනවා log out වෙන්න පුළුවන්. ඒවා අපිට අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. ඔය තියෙන ටාස්ක් ටික තමයි අපිට කරන්න තියෙන්නේ. ඔය ටාස්ක් ටිකට ටාස්ක් අපි කරනකොට entries කියලා අපිට හම්බ වෙනවා. හරිද? ඒ entries තමයි ඔය 2 14 ඒ විදිහට තියෙන්නේ. හරිද? පළවෙනියට තියෙනවා අපිට ලකුණු entries 100ක් හම්බ වෙනවා. ඊට පස්සේ referral earning එකෙන් entries 20ක් අපිට හම්බ වෙනවා. හරිද? ඒ විදිහට අපිට ගන්න පුළුවන්. එතකොට අපි බලමු මේක කොහොමද කරන්න කියලා. මේකේ පළවෙනියට තියෙනවා follow on Twitter කියලා යාලගේ follow page එකක් තියෙනවා. ඒක අපි follow කරන්න. ඒක touch කරලාම අපිට පුළුවන් ඔතනින් follow කරන්න. නැත්නම් අපිට මේක connect කරගන්න පුළුවන් අපේ Twitter එකට. හරිද? ඒ කැමති එකක් ඔයාලට දෙන්න පුළුවන්. connect කරගෙන යන්නත් පුළුවන්. මම follow කියන එක දෙන්න. follow කියන එක දුන්නාම ඔය වගේ මගේ Twitter එකෙන් ඔය විදිහට open වෙනවා. open වුණාම යාලගේ page එකට තමයි අරන් එන්නේ. එතනින් welcome කියලා ඇවිල්ලා follow කරන්න එනවා. ඒ follow කියන එක දෙන්න. හරිද? follow කියන එක දුන්නාට පස්සේ ඔතන following කියලා වැටලා තිනවා. එයාලගේ Twitter page එකට ඇවිල්ලා අපිට ඒකේ විස්තර ටිකක් බලා ගන්න පුළුවන්. හරිද? ඒකල ඔයාලා back වෙන්න. back වුණාම එනවා username එකක් දෙන්න. Twitter එකේ username එක දෙන්න. හරිද? ඊට කලින් අතනින් connect කරගත්තත් හරිය නැත්නම් ඔතනින් අපිට එනවා අපි verify කරගන්න. ඔය විදිහට අතන කරගිලා verification එකක් කියලානවා. ඒ verification එක විදිහට අපිට පුළුවන් ඔය හතරකින් verify කරගන්න. හරිද? මම ඔතන Telegram එක දෙනවා. Telegram එක දුන්නාම මට ඔය තියෙන ඔතන පළවෙනියටම තියෙනවා Telegram එක. Telegram එකට යන්න icon එක තියෙනවා. අන්නේ Telegram icon එක touch කරපුවාම අපිට එනවා ඔය විදිහට Telegram account එකේ number එක ගහන්න. ඒ විදිහට අපේ උතන බිඳුව නැතුව number එක ගහලා next කියන එක දෙන්න. next කියන එක දුන්නාට පස්සේ අපේ Telegram account එක ගිහලා අපිට බලා ගන්න පුළුවන් Telegram එකෙන් එනවා verification එක. ඒක accept කරන්න තියෙන්නේ. ඔය විදිහට next තියලා ටික වෙලාවක් හිටපුවාම අපිට මෙන්න මේ විදිහට Telegram එකෙන් බලා ගන්න පුළුවන්. ඔය විදිහට message එකක් කියලා දෙනවා. ඔක confirm කරන්න තියෙන්නේ. confirm කරපුවාම අපිට ඔක verified වෙනවා. හරිද? ඊට පස්සේ උතන accepted කියලා වැටලා තියෙනවා. ඒකල වල back වෙලා එන්න ආයෙත් අදන්න ඇවිල්ලා උතනින් ටික වෙලාවක් ඉඳලා back වුණාම
ඔය විදියට එනවා කන්ටිනියු කරන්න. කන්ටිනියු කියන එක දෙන්න තියෙන්නේ. කන්ටිනියු කියන එක දුන්නාට පස්සේ ඔය විදියට ලෝඩ් වෙලා ඔතනින් හරියක් වැඩෙනවා. හරිද? ඊට පස්සේ දෙවෙනි ටාස්ක් එක විදියට තියෙනවා අපිට Twitter accounts ටිකක් follow කරන්න. අන්න ඒක ටච් කරන්න. ඒක ටච් කරාට පස්සේ ඔය විදියට එනවා account 4ක් follow කරන්න තියෙනවා. ඒ ටික follow කරලා අපිට ඔතන තියෙනවා username එක දෙන්න. හරිද? Twitter එකේ username එක දීලා ඔතන continue කියන එක දෙන්න. හරිද? ඒ විදිහට මේකේ ඔය විදිහට හරිය වැටෙනවා username එක දුන්නාම. ඊට පස්සෙත් මෙතන තියෙනවා retweet කරන්න තියෙනවා post වගේක්. හරිද? ඒකෙත් ඒ වගේම කරන්න තියෙන. ඊට පස්සේ username එක දෙන්න තියෙන. ඊට පස්සේ Telegram accounts වගේක් තියෙනවා. ඒවට join වෙන්න ඕනේ. ඊට පස්සේ Instagram accounts වගේක් තියෙනවා. ඒවට join වෙන්න තියෙනවා. ඒ විදිහට මෙතන තියෙන ටාස්ක් ටිකත් කරන්න. මෙන්න මෙතන තියෙන ටාස්ක් එකට ගිහිල්ලා සයිට් එකේ තියෙන සයිට් එකට ආයෙත් යන්නේ මේ වගේම මෙයාලගෙම Airdrop එක. අන්නේ Airdrop එක පොඩ්ඩක් එතනට ගිහිල්ලා ඒ සයිට් එකේ secret දාලා එන්න තියෙනවා. හරිද? ඊට පස්සේ අපෙන් අහනවා ඒකට join වුණාද නැද්ද කියලා. ඒකට ඔයාලා කැමති නම් ඒ Airdrop එකත් කරන්න පුළුවන්. ඒ විදියට කරාද නැද්ද කියලා අහන්නේ. එතන yes or no දාලා දෙන්න තියෙන. ඊට පස්සේ මෙතනත් හරිය වැඩෙනවා. ඊට පස්සේ අපිට Trustwallet එකේ BEP20 wallet address එක දෙන්න තියෙනවා. මේ විදියට Trustwallet එක open කරගෙන Trustwallet එකේ Binance Smart Chain address එක copy කරගන්න. මේ විදියට open කරගෙන Binance Smart Chain මේ විදියට address එක copy කරගෙන ගිහිල්ලා එතන paste කරලා දෙන්න තියෙන. ඊට පස්සේ මෙතන හරිය වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් referral earning එක ගන්න. ඒකට අපිට entries 20ක් හම්බ වෙනවා. දැනට මේ කරපු ටිකට entries අපිට හම්බෙච්ච ගාන මෙන්න මෙතන උඩ බලා ගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ අපිට referral earning එකක් ගත්තොත් එතන වෙනම හම්බෙන ඒවාත් මෙතන add වෙනවා. ඒ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන ඉරිකැලි තුන touch කරලා මෙතන add to home screen කියලා තියෙනවා. අන්න ඒක touch කරලා මේක home එකට add කරගෙන තියාගන්න. එතකොට මේ Airdrop එක දිනේ يعني Airdrop එක මොකද තත්ත්වය කියලා ඔයාලට පස්සේ බලා ගන්න පුළුවන්. මෙතන referral link එක තියෙනවා. ඔක මෙතනින් copy කරගන්න පුළුවන්. මෙතනින් WhatsApp message Messenger Facebook ඒ වගේ share කරන්න පුළුවන්. ඒ විදිහට ඔයාලා earning එකක් ගන්න මෙයාලා කියන විදිහට අනිවාර්යෙන් දෙනවා all users Airdrop එක. ඒක නිසා නිකන් දෙන්නේ. අනික ලොකු ටාස්ක් ටිකක් කරන්නත් නැහැ. පොඩි වැඩ ටිකක් තියෙන්නේ. විනාඩි 10ක් 15ක් යන්නේ. ඒක නිසා ඒ පොඩි වෙලාව පැය කරලා මේක අනිවාර්යෙන් කරලා තියාගන්න. ෆ්‍රී දෙන හින්දා withdraw ආපු දවසේ කියන්නේ මේ Airdrop එක වෙලා මට withdraw එක ආවොත් මම වීඩියෝ එකක් දාන්නම්. මොකද්ද ඒ කියන්නේ Telegram එකේ Telegram channel එකට හරි මම අප්ඩේට් එකක් දීලා තියන්නම්. මොකද්ද මේකේ ආවද නැද්ද කියලා. හරි ඔයාලටත් මේකින් ආවොත් ඔයාලා මට message එකක් දාන්න. Telegram එකට දාන්න. නැත්තම් මේ වීඩියෝ එකේ කමෙන්ට් එකක් විදිහට හරි දාලා තියන්න ඔයාලා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. සියලු දෙනාටම ජය වේවා.